හායි ළමයි, අද දවසේ මං ඔයාලට පුංචිම පුංචි ස්පෝකන් ලෙසන් එකක් තමයි අරගෙන ආවේ. හිතන්නකෝ ඔයාලගේ යාළුවෙක්ට ඔයා කෝල් කරලා අහනවා ඔයාට කොහොමද? ඔයාට කොහොමද කියලා ජපන් වලින් අහන්න ඕනේ. ඔයාට කොහොමද කියලා අපි කොහොමද ජපන් වලින් අහන්නේ? ඔ genki desu ka? ඔ genki desu ka? හරි, මේක ඕ නැතුව genki desu ka කියලා අහන්නත් පුළුවන්. හරිද? genki desu ka හරි ඔ genki desu ka හරි දාන්න පුළුවන්. ඔ genki desu ka කිව්වොත් genki desu ka වලට වඩා ඔ genki desu ka polite form එක වෙනවා. ගෞරවාන්විත ස්වරූපේ වෙනවා. හරි, අපි බලමු කොහොමද අහන්නේ කියලා. ඔයාට කොහොමද? ඔ genki desu ka? එතකොට උත්තරේ දෙන්නේ කොහොමද? හයි, genki desu. ඔව් මම හොඳින්. කොහොමද කියන්නේ? ඔව් මම හොඳින් කියන්නේ හයි, genki desu. හරි, මං හිතනවා ඔයා මේ පුංචි ලෙසන් එක ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් ඔයා ඔයාගේ යාළුවන්ටත් මේ ලෙසන් එක කියලා දෙන්න.